සුබ දවසක් වේවා සියලු දෙනාටම. ඔයාලා මේකතු වෙලා තින්නේ තරුව ෆාම් බ්ලොග් YouTube channel එකත් එක්ක. ඒ වගේම තමයි මම අද ඔයාලට ගෙනල්ලා තින්නේ ගම් කිකිලියන් හදන අයට ටිකක් වැදගත් වෙන දෙයක් ගැන. ඒ වගේම කිකිලිය කුකුළු ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් එක ක්‍රමයක් ගැන. හරි අපි යමු එහෙනම් වීඩියෝ එකට. අනිවාර්යෙන් මේක බලමු. ඒ තමයි අපේ ගොවිපොළ තුල ඉන්න රැකුම් වැටුණු කිකිලියන්. ඒගොල්ලෝ තෝරාගෙන අපිට පුළුවන් බිත්තර රක්වලා පැටවුන් බෝ කිරීමක් කරගන්න. ඒ වගේම තමයි අපිට පුළුවන් ඉන්කියුබේටර් එකක් කරහා අවශ්‍යතාවය අනුව බිත්තර තබා අපිට අවශ්‍ය ප්‍රමාණයට පැටවුන් රක්වා ගැනීමට මේ ක්‍රම දෙකම මම අද ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් යාළුවනේ අපි යමු විස්තර ටික බලන්න කොහොමද කියලා. අපි මුලින්ම බලමු කොහොමද මේ කිකිලියක් ලවා බිත්තර රක්වා ගන්න ක්‍රමය ගැන විස්තර ටිකක්. මූලිකම දේ තමයි ගම් කිකිලියක් සාමාන්‍යයෙන් බිත්තර 17ත් 20ත් අතර ප්‍රමාණයක් බිත්තර දානවා. ඒ දාලි වුණාට පස්සේ යාලට රැකුම් වැටෙනවා. ඒ කියන්නේ යාලගේ ඇඟේ රස්න එනවා. ඒ එන්නේ ඒ කිකිලිට අම්ම කෙනෙක් වෙන කාලය තමයි අපි මුලින්ම කරන්න ඕන ඒ වගේ රැකුම් වැටුණු හොඳ කිකිලියක් තෝරා ගන්න එක. හරි අපි බලමු කොහොමද කියලා මේ කිකිලියන් තෝරාගන්නේ. රැකුම් වැටුණු කිකිලියක් තෝරාගනිද්දී අපි අනිවාර්යයෙන්ම මේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඒ තමයි පිහාටු හොඳින් තියෙන හොඳ සෞඛ්‍ය සම්පන්න කිකිලියක් වීම. ඒ වගේම තමයි ටිකක් මැදි වයසක කිකිලියක් විය යුතුයි. මොකද එතකොට එයාලට පොඩ්ඩක් ඒ ගැන දැනුම් තේරුම් තියෙනවා. ඒ වගේම තමයි අපි තව දැනගන්න ඕන ඒ සතා කූඩුවේ තියෙන බිත්තර උඩ දවස් 2ක් 3ක්වත් එක දිගට රකිනවා නම් ඒ කියන්නේ බිත්තර කූඩුවෙන් ගත්තත් ඒ සතා එතනට වෙලා රකිනවා නම් විතරක් අනිවාර්යෙන් මේ සතාට බිත්තර තියන්න ඕන. මොකද ඒ සතාගේ රැකුම හොඳ නිසා. හරි අපි එහෙනම් දැන් යන රක්වන්න හොඳ බිත්තර තෝරා ගන්න විදිහක් මම ඔයාලට කියන්නම්. අපි රකින්න බිත්තර තෝරා ගනිද්දී සැලකිලිමත් විය යුතු කරුණු ටිකක් තියෙනවා. ඒ තමයි පළවෙනිම දේ තමයි මම ඔයාලට කියන්නේ දවස් 5ක් ඇතුළත දාපු බිත්තර තෝරා ගන්න කියලා. මොකද සතියක් වගේ ඇතුළත උපරිම බිත්තර තෝරා ගන්න. එතනින් එහා නම් බිත්තර ගන්න එපා. ඒ වගේම තමයි දෙවෙනි දේ තමයි හොදපු බිත්තර සහ ෆ්‍රිජ් එකේ තියෙන බිත්තර අපි සාමාන්‍යයෙන් රකින්න භාවිතා කරන්නේ නැහැ. තුන්වෙනි කාරණාව තමයි බිත්තර හොල්ලලා තියෙන ඒ කියන්නේ කූඩුවේ තියලා ගෙනකොට සහ ප්‍රවාහනය කරනකොට සෙලවෙන එක නෙවෙයි. මොකද ප්‍රවාහනයේදී අනිසි පරිදි ආරක්ෂිතව වෙන්න පුළුවන්. මං කියන්නේ සමහර විට හොලවලා තියෙන බිත්තර තියන්නත් පුළුවන්. ඒ නිසා ඔයාගෙන් බිත්තර සහ ඔයාට විශ්වාසවන්ත කෙනෙක්ගෙන් බිත්තර අරගෙන රක්වන්න බලන්න. එතකොට සාමාන්‍යයෙන් හරියන්න තියෙන ප්‍රතිශතය අනිවාර්යයෙන්ම වැඩි. ඒ වගේම තමයි හතරවෙනි කාරණාව කිකිලියෙකුට තියන්න ඕන උපරිම බිත්තර ප්‍රමාණය. බිත්තර 11ක් වගේ කියන්නේ හොඳින් වැඩුණු පිහාටු තියෙන කිකිලියෙකුට නම් සාමාන්‍යයෙන් 11ක් වගේ තමයි තියන්නේ. ඊට අඩුවෙන් තිබ්බට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි ටිකක් විශාලම සතෙක් නම් බිත්තර 15ක් වගේ තියන්න පුළුවන් අපිට. හරි එහෙනම් අපි දැන් බලමු මේ රැකුම් වැටුණු කිකිලියව බිත්තර තියලා රක්ව ගන්න පුළුවන් තැන සකස් කරගන්න විදිහක්. ඒකත් මම ඔයාලට මෙහෙම කියාගෙන යන්නම්. මොකද ඒ කිකිලි නිදහසේ රකින්න ඕන නිසා අනිත් සතු සමග තියන්න බැරි නිසා. මොකද එයා අනිත් සතු ඇවිල්ලා එයාට කරදර කරනවා. ඒ වගේම ඒ බිත්තර ගොඩේ බිත්තර දානවා. සමහර අය කුකුලන් ඇඟේ නගින්න එනවා. ඒක නිසා අපිට පුළුවන් නම් වෙනම පොඩි අඳුරු කූඩුවක රක්වන්න නැත්නම් ගේ ඇතුලේ රක්වන්න. එතකොට අනිවාර්යයෙන්ම ඒ බිත්තර වලින් පැටව වෙනවා. 11ක් තිබ්බොත් 9ක් 10කින් පැටව වෙනවා. සමහර වෙලාවට බිත්තර 11න් පැටව වෙන්න පුළුවන්. අපි තෝරගන්න බිත්තර වලින් තමයි ඒක තියෙන්නේ. හොඳට සංසේචනය වෙච්ච බිත්තර ගන්න පුළුවන් නම් තමයි ටිකක් අපිට හොඳ වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලා පැටවුවාට පස්සේ චුට්ටක් බලන්න ඕන කූඹියෙන්න පුළුවන් නිසා. තව කියන්න දෙයක් තියෙනවා. ඒක තමයි මේ කිකිලියගේ සෞඛ්‍ය තත්ත්වය. මොකද රකින්න කිකිලියක් රකින්න ගත්තට පස්සේ ඒ සත්තු වැඩි කන්න බොන්න එන්නේ නැහැ. පැටව වෙනකම්ම ඇවිල්ලා දවසක් දෙකක් යනකම්ම ඒ සත්තු කන්න බොන්න එන්නේ නැහැ. ඒ පැටවුන්ට රස්නේ දීලා උණුහුම දෙනවා. ඒක නිසා අපිට පුළුවන් නම් ඒ කිකිලියගේ කූඩුව ඇතුළටම රකින්න කැම ටිකක් දෙන්න. ඒකත් හොඳයි. ඒ වගේම තමයි මට කියන්න දෙයක් අමතකුණා. මේ කිකිලි කූඩුවෙන් එළියට එන්නේ නැහැ. රකින්න තියෙන කාලය තුල ඒ කූඩුව ඇතුළට අනිවාර්යයෙන්ම අපිට කෑම වාජනයක් සහ වතුර වාජනයක් තියන්න වෙනවා. හරි එහෙනම් ওই විදිහට තමයි කිකිලියක් මගින් බිත්තර රක්වාගෙන පැටව ගන්න විදිය. එහෙනම් අපි දැන් ඉන්කියුබේටර් එකක් කරහා බිත්තර රක්වාගෙන පැටවුන් ලබා ගන්න විදිහ මම පොඩි හැඳින්වීමක් කරගෙන යන්නම්. ඉන්කියුබේටර් ගැන කිව්වොත් ඒවයි වර්ග දෙකක් තියෙනවා. ඔටෝමැටික් සහ මැනුවල් කියලා. ඔටෝමැටික් මැෂින් එකේ නම් අපි අර
මං කිව්වා වගේ බිත්තර තෝරගෙන මේ මැෂින් එකට තියලා රක්කව ගන්න පුළුවන්. පැටව වෙනකම් මේක ඔටෝ බිත්තර හැරෙනවා. මැනුවල් මැෂින් එකක් නම් එහෙම නෙමෙයි. බිත්තර තිබ්බට පස්සේ අපිට තමයි දවසකට දෙපාරක් තුන් පාරක් වගේ හරවන්න වෙනවා. අනිවාර්යයෙන්ම පැය කිහිපයකට වරක් කරන්න තියෙනවා නම් තවත් හොඳයි. ඒ වගේම තමයි පොඩි කරන්ට් බිලකුත් අපිට ඇඩ් වෙනවා. අපිට මේ මැෂින් වලින් රක්කව ගද්දී ඒ වගේම අපිට අවශ්‍ය ඕනම තරමකට පැටව ලබා ගන්න පුළුවන් මේ මැෂින් එක හරහා. ඒ වගේම එක දෙයක් තමයි මේ සමහර අය කියනවා මේ මැෂින් එකේ රැක්කුවාම හම්බ වෙන පැටව රැකුම් වැටෙන්නේ නැහැ කියලා. එහෙම එකක් නැහැ. මොකද මල් ළඟ කලින් හිටිය සත්තු මැෂින් එකේ රක්කවලා ආපු පැටව තමයි. එයාලා නම් බිත්තර දාලා රකින්න පටන් ගත්තා. මම එකපාරක් දෙපාරක් එයාලටම තියලා බිත්තර රක්කව වෙන පැටව ගත්තා. මෙහෙමයි කිකිලියක් රැක්කහම අපිට පැටව ගැන වැඩි බලන්න ඕනේ නැහැ. කිකිලි බලනවා සේරම ටික. හැබැයි මැෂින් එකක් හරහා රැක්කුවහම නම් අපිට සත්තු මාස 4-5ක් යනකම්ම කෑම සහ විටමින් ලබා දීලා අනිවාර්යයෙන්ම බලා ගන්න වෙනවා. ඒ වගේම තමයි කිකිලියක් රැක්කුවහම නම් කිකිලි හොයාලා කෑම ටික දෙනවා. අපි ටිකක් පැටිය ලොකු කරගන්න අවශ්‍ය නිසා අපි හවසකට වගේ ඒ සතුන්ට අනිවාර්යෙන් කෑම ටිකක් දෙන්න ඕන. එතකොට අනිවාර්යෙන්ම ඒ සතු පෝෂණය වෙලා හැදෙනවා. හරි යාළුවනේ මට කියන්න විශේෂ දෙයකට කියලා තිබුණේ ওই ටික තමයි. මම හිතනවා ඔයාලට වැදගත් යම් කිසි පොඩි දෙයක් හරි දැනගන්න ඇති කියලා. එහෙනම් මම අදට ගිහින් එන්නම්. මේ වගේ සත්තු ගැන තවත් වැදගත් වීඩියෝ එකක් අරන් පුළුවන් ඉක්මනින් මෙන්නම්. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝ දිගටම බලන්න මාව subscribe කරගෙන යන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්.